දරුවාගේ වර්ධන අඩිතාලමට ඔගොල්ලෝ හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ සෙන්සරි බොටල් එකක් හදන විදිය. අපගේ පරණ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට දැන්ටමත් සෙන්සරි බොටල් එකක් ගැන ඒකේ තියෙන වැදගත්කම ඒ වගේ දේවල් අපි ඔයගොල්ලන්ට කියලා දීලා තියෙනවා. ඒ වගේම අපේ පේජ් එක දරුවාගේ වර්ධන අඩිතාලම. මේකෙදි සෙන්සරි බොටල් එකක් කියන්නේ මොකක්ද? සංවේදන ඉන්ද්‍රියන් කියන්නේ මොනවද? මේ විස්තර ඔක්කොම ඔයගොල්ලන්ට අපි අරගෙන ආවිල්ලා තියෙනවා. Yes baby. Yes, you want to play with a book? Yes. You want to play with a book? හරි. අපි දැන් බලමු මේ සෙන්සරි බොටල් එක හරියට හදාගන්නේ කොහොමද කියලා. අපේ දෙමව්පියෝ කලින් වීඩියෝ එක බලලා හැදුවට හරියාකාරව හදාගෙන නැහැ. ඒක නිසා ලස්සනට ආවේ නැහැ මට කියලා මැසේජස් ගොඩක් ආවා. ඒ නිසා තමයි අපි මේ වීඩියෝ එක ආපහු ස්ටෙප් බයි ස්ටෙප් ඔයගලන්ට කරලා පෙන්නන්නේ. මේ තියෙන ක්ලියර් ප්ලාස්ටික් බොටල් එකක්. මේ වගේ බොටල් එකක් අරගෙන අපි මේකට mild warm water ඒ කියන්නේ සාමාන්‍ය මද උණුසුම් වතුර ටිකක් දාගන්නයි යන්නේ. ඊට පස්සේ අපි මේකට clear glue ඒ කියන්නේ අවර්ණ glue එකතු කරන්නයි යන්නේ. ගම් වෙනකොට ඔයගලන්ට glycerin hair gel ඒ වගේ තෙල් ඒ වගේ දේවල් යූස් කරන්නත් පුළුවන්. වතුරට අමතරව එකතු කරන දේෙන් තමයි ඕගොල්ලන්ගේ මේ දාන දේවල් කොච්චර වේගෙන් පහළට ගලනවද කියන එක තීරණය වෙන්නේ. ඕගොල්ලන්ට මේ දේවල් පල්ලෙහාට ගලන්න ඕනේ බොහොම හිමින් නම් එතකොට ගම් හරි ග්ලිසරින් හරි ඒ දේ වැඩිපුර ඕගොල්ලන්ට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලන්ට මේක වතුරෙන් විතරක් හදා ගන්නත් පුළුවන්. දැන් අපි උණු වතුර දැම්මා. ඊට පස්සේ glue එක add කරා. ඊට පස්සේ අපි මේක ෂේක් කරන්න ඕනේ. මෙන්න මෙතන තමයි ඔයගොල්ලන්ට වැරදිලා තියෙන්නේ. ඔයගොල්ලෝ කරන්නේ වතුර දානවා, glue එක දානවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දානවා gold dust එක. ඊට පස්සේ හොල්ලනවා. එතකොට ඔක්කොම බෝතලේ ඇලිලා ඒක ලස්සනට එන්නේ නැහැ. දැන් අද මම කියලා දෙන්නේ නිවැරදි ආකාරයෙන් මේක කරගන්න විදිය. මේක අපි ෂේක් කරනවා මේ විදිහට. පේනවද දැන්ටමත් බබල්ස් පල්ලෙහාට යනවා මේකේ. ඊට පස්සේ ඕගලන්ට මේකට කැමති දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. මේ තියෙන ඕගලන්ට මේ විදිහට ලස්සන බීට්ස් එකතු කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ තියෙන ලස්සන බොත්තම් වර්ග. එක එක ජාතිය එක එක පාට බොත්තම් වර්ග. එහෙම නැත්නම් ලස්සන ස්ටාර්ස් එතකොට පාට ගෝල්ඩ් ඩස්ට් වර්ග මේ වගේ දේවල් ඔයගලන්ට කැමති පාටකින් හදාගන්න පුළුවන්. රේන්බෝ කලර්ස් ඇඩ් කරන්න පුළුවන්, ගැලැක්සි කලර්ස් ඇඩ් කරන්න පුළුවන්. එහෙම නැත්නම් බබා ආසයි කියලා ඔයගොල්ලෝ දන්න කලර් එකක් ඇඩ් කරන්න පුළුවන්. බබත් එක්ක එකතු වෙලා මේක ලස්සනට හදාගන්න පුළුවන්. එතකොට මම දැන් මේකට එකතු කරන්න යන්නේ මුලින්ම ගෝල්ඩ් ඩස්ට් එක. මම අරගෙන තියෙනවා බ්ලූ එක. මේක අපි හිමීට ඇඩ් කරනවා. ඕගලන්ට දැන් පේනවා ඇති ඉස්සෙල්ලා ඕගලන්ට වුණා වගේ නෙමෙයි. මේකේ ලස්සනට මේව පල්ලෙහාට ගියා. ඕගලන්ගේ ඒව පල්ලෙහාට ගියේ නෑ නේද? හේතුව ඕගොල්ලෝ මද උණුසුම් ජලය පාවිච්චි කරේ නැති එකක්, ග්ලිසරින් හරි ගම් හරි දාලා හොලවපු නැති එකක්. දැන් අපි මේක හොලව ගමු. ලස්සනයි නේද? දැනටමත් මේක හැදිලා ඉවරයි. මේකට මම තවත් ලස්සන කරගන්න දම් පාට ගෝල්ඩ් ටිකකුත් ඇඩ් කරගන්නවා. අපි බලමු මේක ගැලැක්සි කලර් එකකට සමාන කරගන්න පුළුවන්ද කියලා. අපි බලමු මේක. දැන් අපි මේක ලස්සනට හොලව ගන්නවා. මේ බලන්නකෝ බොටල් එකේ ලස්සන. දැන් අපි මේකට තව බීට්ස් ටිකකුත් එකතු කරගමු ගොඩක් ලස්සන වෙන්න. එතකොට මම මේ දාපු දේවල් වලට ගැලපෙන්න ඒ පාට වගේ දේවල් එකතු කරන්නේ. මේ තියෙන්නේ ඇස්
අපි මේවත් දාමු. ඔයගොල්ලෝ දැකලා ඇති බබාලගේ සෙල්ලම් බඩු හැම එකේම වගේ ඇස් ඇඳලා තියෙනවා. මොකද බබාලා මේවට ආසයි. ඕගොල්ලන්ටත් මේක ටිප් එකක් විදිහට යූස් කරන්න පුළුවන්. ඕගොල්ලෝ දෙයක් ළමයින්ට උගන්වනවා නම් ඒගොල්ලන්ට ඒකට අවධානය නැත්තම් ඕගොල්ලන්ට පුළුවන් ඒ පේපර් එකේ ඕගොල්ලෝ පෙන්වන දෙයට මේ ඇස් දෙකක් හයි කරන්න. බබාලට ඒක එතකොට හොඳට අවධානය ඒකට යොමු වෙනවා. මොකද දරුවන් ඒකට ආසයි. ඒක නිසා අපි මේ ඇස් ටිකක් අපේ බොටල් එකටත් ඇඩ් කරමු. එහෙනම් ඔයගොල්ලෝ දැන් දැක්කනේ සෙන්සරි බොටල් එක හරියට හදාගන්න හැටි. ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස් පහතින් සඳහන් කරන්න. ඒ වගේම අපේ පේජ් එකට එකතු වෙන්න. මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ ලින්ක් එකත් එක්කම පරණ අපේ තියෙන ආටිකල් එකේ ලින්ක් එකත් එකතු කරන්න. එකතු වන්න දරුවාගේ වර්ධන අඩිතාලම කියන අපේ පේජ් එකට ගෲප් එකට. ඒ වගේම අපේ channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට අපි තව තවත් ක්‍රියාකාරකම් ගෙන එනවා. ස්තුතියි රණී සිරියට අප සමග